ඉතින් මචන්ලා කොහොමද? ඉතින් හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් රන්සික ටෙක් බ්ලොග්ස් YouTube channel එක subscribe කරන්න කියලා ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. ඉතින් අද මං ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මේ ෆියුස් එකක් අපි කොහොමද ස්මාර්ට් ෆෝන් එකකින් චෙක් කරගන්නේ කියලා. අපිට සාමාන්‍යයෙන් ෆියුස් එකක් චෙක් කරගන්නකොට අපිට මල්ටිමීටර් එකක් ඕන වෙනවා ෆියුස් එකක් චෙක් කරන්න. එතකොට ෆියුස් එකක් චෙක් කරන්න මල්ටිමීටර් එකක් නැතුව අපිට ස්මාර්ට් ෆෝන් එකෙන් පුළුවන් කියලා මං ඔයාලට අද කියලා දෙනවා. ඉතින් මේ වගේ ෆියුස් දැන් මේ සුදු පාට ෆියුස් එක අපිට ඇතුලේ කම්බියක් පේන්නේ නෑ. ඒතර ඇතුලේ කම්බියක් පේන්නේ නෑ කියන්නේ මේ අපිට මේ ෆියුස් එක චෙක් කරගන්න මල්ටිමීටර් එකක් ඕනේ. ඉතින් මල්ටිමීටර් එකක් නැතුව මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකෙන් අපි කොහොමද මේ ෆියුස් එක චෙක් කරගන්නේ කියලා තමයි අද බලන්න යන්නේ. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යන්න ඕනේ. ඩයල් පෑඩ් එකට ගිහිල්ලා පේනවනේ අංක ටික තියෙනවා. එතකොට ඔයාලා ෆියුස් එක එක පැත්තක් අතින් ටච් කරගෙන අනිත් පැත්ත මේ අංක වල ටච් කරන්න ඕනේ. එතකොට අනිත් අතින් අංක වල ටච් කරනකොට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති අංක වැඩ කරනවා. අංක වැඩ කරනවා කියන්නේ මේ ෆියුස් එක වැඩ කරන ෆියුස් එක. එතකොට වැඩ කරන ෆියුස් එකක් අනිවාර්යයෙන් මේ විදිහට ටච් කරනකොට අංක ටික වැඩ කරන්න ඕනේ. එතකොට වැඩ කරන්නේ නැති ෆියුස් එකක් නම් මේ විදිහට අංක වැඩ කරන්නේ නෑ. එතකොට ඔයාලා දැකලා ඇති තව ෆියුස් වර්ග තියෙනවා මේ වගේ ෆියුස් වර්ග. දැන් මේ ෆියුස් එකේ මැදින් කම්බිය තියෙන අපිට පේනවා. එතකොට කම්බිය කැඩිලා තිබ්බොත් අපිට මේ වගේ හොයාගන්න පුළුවන් මේක ඩැමේජ් වෙලාද නැද්ද කියලා. දැන් මේකත් වැඩ කරන එකක්. එතකොට දැන් අර මුලින්ම පෙන්නුව එකේ මේ කම්බි නෙමෙයි, ඒක පේන්නේ අපිට. එතකොට පේන්නේ නැතුනම අපිට චෙක් කරගන්න අනිවාර්යෙන් මල්ටිමීටර් එකක් ඕන. ඉතින් මේ වගේ ස්මාර්ට් ෆෝන් එකකින් ඔයාලට පුළුවන් චෙක් කරගන්න. දැන් මේකේ මේ කම්බිය කැඩිලා තියෙන්නේ. එතකොට මේක වැඩ කරන්නේ නෑ. දැන් අර සුදු පාට වගේ තිබ්බනම් අපිට මේ කම්බිය කැඩිලාද නැද්ද කියලා හොයාගන්න බෑනේ. එතකොට අනිවාර්යෙන් මේ ෆෝන් එකෙන් තමයි අපිට චෙක් කරගන්න පුළුවන් මල්ටිමීටර් එකක් නැතුව. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ මේ වගේ ඔයාලට දන්නවා වෙන්න පුළුවන්, සමහරට සමහර අය නොදන්නවා වෙන්න පුළුවන්. මේ වගේ ලස්සන වීඩියෝ දන්නේ නැති වීඩියෝ ඉගෙන ගන්න දිගටම මේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයගොල්ලන්ගෙන් ආරාධනා කරනවා. ඉතින් subscribe කරලා support එකක් දෙන්න මචං. ඉතින් අපි තව ඉස්සරහට සුපිරි වීඩියෝ ගේනවා මීට වඩා.